ගහන්න. ඔහොම හරි නිකන් ඉඳලා හරියන්නේ නෑ. ආ ආ ආ. ඒ කොණ්ඩ කට ගන්න එපා පුතේ. එන්න ගියා නක්කට. එන්නකෝ. මොනවා? එන්න එන්න කියන්න යන් කියලා. මේ ඔයාගේ රණ්ඩු වලට මට යන්න එන්න බෑ. අක්කට එන්න ඒ මොකට යන්නේ බල්ලෝ. ඔව්. වලියක් තියලා යන්න. අනේ බා පුතේ රිදෙනවා. එන්න නැද්ද? දැන් ඔයාගේ යාළුවන්ට යන්න කෙනෙක් ඉන්නවද? එන්නේ නේද? ඈ? යාළුවෝ යන්නේ තනියමනේ? ලැජ්ජ නැද්ද මට අඬ ගහන්නේ? අනේ ගහන්න එපා පුතේ, ගහන්න එපා. අක්කට කියන්න. ලීනු ඇයි? ලීනු? ලීනු? ආ කියන්නකෝ අක්කට. ලීනු ඇයි කියන්නකෝ? මොකද? ඇයි? ඈ? ඈ? නැගිටින්න වගේ. මොකද්ද මොකද්ද? දැන් කවුද ඇවිත් ඒ පස්ස තියන්නේ නෑ ගුඩි. කවුද ඇවිත් තියෙන්නේ දැන්? ඈ? ලීනු. ලීනු. පෝ තරහ ගන්න විදිය. අක්කට කියන්න. එන්න කියන්න. එන්නේ අම්මේ. මොකද කරන්නේ ඉතින්? ආ ඔය බුද්ධාගේ රෙදි කෑල්ල ගන්නකො සෙල්ලම් කරන්න. ආ රෙදි කෑල්ල ගන්න. ආ යන් කියන්න යන් යන් නැගිටින්න කියන්න. නැගිටින්න කියන්න. නෑ නැගිටින්න කියන්න. අනේ ගහයි මූණට. අක්කට නැගිටින්න කියන්න. යන්න. ඇහැරන්න. ඇහැරන්න අක්කට අතින් ගහන්න. ආ අතින් ගහන්න ගහන්න. බෑ අත ගහන්න. අනේ කයිත් දන්නේ. නැගිටින්න කියන්න. අක්කේ නැගිටින්න. ආයි මොකද්ද පුතේ ඔළුවත් රිදෙනවා. මට වැන්දට බලන්න බෑ. ඔය කොණ්ඩ කට්ට වැදුනා. ආ. පුතේ අක්කට කියන්න අක්කට කියන්න නැගිටින්න කියන්න. අක්කට කියන්න. අනේ ඕක ගහනවා අම්මේ. අක්කට කියන්න. අම්මට බෑ අක්කට කියන්න. හැබැයි ගැහුවොත් නම් මාත් ගහනවා ඈ. ආ අක්කට කියන්න පුතේ අක්කට අක්කට කියන්න අක්කට අක්කට. අම්මට නෙමෙයි අක්කට. ආ. එන්න කියන්නේ ඇරවන්න. එන්න. බැයිද? එහෙනම් මටත් ඕනේ. ගේට් වල දාමුද? එහෙනම් දම්වැල ගේන්න. දම්වැල දාගෙනවත් යන්න. ආ දම්වැල දාගෙන අරන් යන්න. ගේන්න දම්වැල. අනේ මෙයා එක්ක යන්න බෑ, ඇදගෙන දුවනවා මාවත් එක්ක. දම්වැල ගෙනත් දෙන්න අක්කට යන්න. ආ දම්වැල හොයන් එන්න. ගේන්න. පුතේ.